ජීවිතේ පුරුදු වෙන්න. සැප සතුට හොයන්න අනුන් මත නෙමෙයි, තමන් මත. තමන්ගෙන් කෙරෙන්න තියෙන එක ඉස්සරලා කරන්න පුරුදු වෙන්න. අනෙකගෙන් ලැබෙන්න තියෙන දේ කවදාවත් බලාපොරොත්තු වෙන්න එපා. මොකද යා දිසං වපතේ බීජං තා දිසං හරතේ ඵලං. මේ ලෝකෙ බොහෝ දේවල් ලැබෙන්නේ අපි දෙන විදිහට. හොඳ දේවල් දෙන්න හොඳ දේවල් ලැබෙයි. ජීවිතේ පුරුදු වෙන්න. සැප සතුට හොයන්න අනුන් මත නෙමෙයි, තමන් මත. තමන්ගෙන් කෙරෙන්න තියෙන එක ඉස්සරලා කරන්න පුරුදු වෙන්න. අනෙකගෙන් ලැබෙන්න තියෙන දේ කවදාවත් බලාපොරොත්තු වෙන්න එපා. මොකද යා දිසං වපතේ බීජං තා දිසං හරතේ ඵලං. මේ ලෝකෙ බොහෝ දේවල් ලැබෙන්නේ අපි දෙන විදිහට. හොඳ දේවල් දෙන්න හොඳ දේවල් ලැබෙයි..